මාර්තු 15 වන දින යාපනයේහි නල්ලූර් ප්‍රාදේශීය සභා බල ප්‍රදේශයට අයත් අරියාලේ කියන ප්‍රදේශයෙහි තිබෙන ෆිලඩෙල්ෆියා දෙව්මැදුරෙහිදී මෙම දෙව්මෙහෙ සංවිධානය කරලා තිබුණේ කොරෝනාවෙන් ආරක්ෂා වෙමුයි කියන තේමාව යටතේ. මේ පැවැත්වුණේ ස්විට්සර්ලන්තයේ සිට මෙරටට පැමිණි දේවගතිවරයෙකුගේ ප්‍රධානත්වයෙන්. දෙව්මෙහෙ අවසානයේදී අදාළ පූජකවරයා පැමිණි සියලු දෙනා වැළඳගෙන ආශිර්වාදයක්ද සිදුකොට තිබෙනවා. කෙසේ වෙතත් අදාළ දේවමෙහෙ අවසන් වීමෙන් අනතුරුව ඒ වන විටත් රෝගාතුර තත්ත්වයේ සිටි දේවගතිවරයා නැවත එරටට ගොස් වෛද්‍ය පරීක්ෂණයකට භාජනය කොට තිබෙනවා. එහිදී ඔහුට කොරෝනා වෛරසයේ ආසාදනයේ වී ඇති බවට හඳුනා ගන්නවා. මේ අතර පසුගියදා මෙම දේවමෙහෙට සහභාගී වූ යාපනයේ ප්‍රදේශයේහි පුද්ගලයන් දෙදෙනෙකුට පහළ වූ කොරෝනා රෝග ලක්ෂණ මත ඇති වූ සැකය නිසා රෝහල්ගත කෙරුණා. සිදුකළ වෛද්‍ය පරීක්ෂණයන්හිදී ඔවුන්ගෙන් එක් අයෙකුට වෛරසයේ ආසාදනයේ වී ඇති බවට තහවුරු වුණේ කාගේත් සිත් තුළ මරණයේ භීතිකාව ඇති කරමින්. එයට සහභාගී වූ 8 දෙනෙකු පමණ සොයාගෙන තිබෙන අතර එහිදී කුඩා දරුවෙකුද ඊට ඇතුළත් වන බවයි වාර්තා වන්නේ. සෞඛ්‍ය නිලධාරීන් පවසන්නේ මෙම පිරිස වවුනියාව, පුලියන් කුලම උතුර, නෙළුම් කුලම යන ප්‍රදේශවලින් සොයාගත් බවයි.